යනවා. අද පොඩ්ඩක් පෑවුවා. ඉතින් මං ගාව පොඩි සරුංගලයක් තියෙ, අපි අද ඒක යවමු. මේ තියෙන සරුංගලේ. ඉතින් අපි මේ සරුංගලේ අද උඩ යවමු. ඉතින් අපි මේ සරුංගලේ උඩ යවන වීඩියෝ එකෙන් හම්බෙමු. සරුංගලේ නෑ යවන්න ආවා. අද නම් පොඩ්ඩක් හුලං සැර වැඩි. ඉතින් අපි මේ සරුංගලේ මේ නූල් පන්ද යවලා බලමු. අද හුලං සැර වැඩි යනකොට පේන සරුංගලේ මම මෙහෙම අල්ලගෙන ඉද්දිත් උඩ යනවා. ඒ තරමට අද හුලං. දැන් අපි සරුංගලේ උඩ අද්දලා බලමු මොන වගේ ලුක් එකක්ද කියලා. අද හුලං සැරයි යාළුවනේ. යවන හෙන ගිහින් ඉතින් සරුංගලේ යවන්න ඕනේ. මේ ලස්සන පේන. ඒ හුලං අද කරකවලා තියෙන්නේ. ඔය ලස්සන පේන සරුංගලේ තියෙන. බලන බලන අපි තාම මේ තියෙන යාළුවනේ සරුංගලේ පොඩි නෑ සූම් කරලා පෙන්නන්න. අද හුලං සැරයි යාළුවනේ. ඒ කියන්නේ අතේ උඩින් උඩ තියෙන්නේ. ඔය තා නූල් දෙමු යාළුවනේ. නූල් යන්නේ නෑ ගෙටයක් කටලා. මම නූල් දෙනවා යාළුවනේ, ඔයාලට පේනවා ඇති. ඒ පාර හුලං පොඩ්ඩක් සැර වුණා. සරුංගලේ හරියට හුලං නෑ යාළුවනේ. අපි මේක තා නූල් දෙමු. යන්තම් යාළුවනේ සරුංගල උඩ ආවත් ඔයාලට පේනවා ඇති ඈත ඩොට් වෙලා. අපි තව නූල් දෙමු. Oh my God. ඉතින් තව නූල් දෙමු. හුලං සැර වැඩි ඔයගොල්ලන්ට පේන ඇති යාළුවනේ ගස් වැනෙන වැනිල්ල. මගේ සරුංගලෙත් හුලං සැරට පහළට යන උඩට එනවා, පහළට යන උඩට එනවා. අපි මේක තාන නූල් දෙමු. මෙතන තව පොඩි සරුංගලයක් තියෙන්නේ. අපි මේ සරුංගලේ ඩබල් කරමු මේක නේ. අපෝ යාළුවනේ සරුංගලේ හුලං සැර වැඩි. ඔයාලා පේන සරුංගලේ වනන වැනිල්ල නේ. පොඩ සූම් කරගෙන ආ කොහොමද දැන් තිබ්බ සරුංගලේ ඩොට් වෙලා බාගෙට. අපි තාන නූල් දෙමු. මෙන්න මෙන්න සරුංගලේ හුලං කරකවනවා යාළුවනේ. සරුංගලේ ඉස්සෙල්ලා තිබ්බේ මෙතන, දැන් තියෙන්නේ මෙතන. හුලං කරකවන හැටි ඔයගොල්ලන්ට පේනවා ඇති යාළුවනේ. සරුංගලේ කූරිය ගහනවා ඔයගොල්ලන්ට පේනවද දන්නේ නෑ මේ. හුළඟ සැරයි යාළුවනේ ඔයගොල්ලෝ පේන ඇති මේ ගස් වැනෙන වැනිල්ල මේ. ගස් මාර විදියට කැරකෙනවා අද හුළං සැරයි. ඒත් සරුංගලේ උඩ ඔය ගණන් තාන නූල් දීලා අර අනිත් සරුංගලෙත් අපි මේක මේකට ගහලා යමු. යාළුවනේ මොකක් කරන්නත් බෑ, මෙන්න මේ ගහේ නූල පැටලෙනවා ඔයගොල්ලන්ට පේන ඇති නූල මේ ගහ අස්සෙන් ගිහිල්ලා තියෙන්නේ. ඒත් සරුංගලේ පේනව නෑ යාළුවනේ ඒ පාර. උඩින් මතුවන සරුංගලේ. ගහ උඩින් මතුවන සරුංගලේ යාළුවනේ මේ නූල මේ ගහ අස්සෙන් ගිහිල්ලා සරුංගලේ අර නූල මෙන්න මේ ගහ පල්ලෙන් ගිහිල්ලා සරුංගලේ අර පේනවා ඇති ඔයගොල්ලන්ට. සරුංගලේ කොහෙවත් තියෙන නූල කොහෙවත් තියෙන යාළුවනේ. ගැහුවොත් ආයි ගන්නවත් බොරු සරුංගලේ. අපි බලමු. තා නූල් දෙනවා නූල් දෙමු. හුලං සැරේ යාළුවනේ ඔයාලට පේන සරුංගලේ එන්න එන්න පහත් වෙන දැන් ගහ පල්ලෙත් ගියා. අර ගහ පල්ලෙන් ඔයගොල්ලන්ට පේන සරුංගලේ ඔය එන්න ආයි උඩ එනවා ආයි ගහ පල්ලෙන්. අවසාන වශයෙන් යාළුවනේ සරුංගලේ කඩන් ගියා මාර දුකයි. එන ගේමක් දීලා උඩ යවාගත්ත සරුංගලේ අන්තිමේදී කඩන් ගියා යාළුවනේ. ඔයාලට පේනවා ඇති අන්තිමේට මට ඉතුරු මෙන්න මේ නූල් ටික විතරයි. නූල් ටික ගස් උඩින් ගිහිල්ලා සරුංගලේ කඩන් යන්නම ගියා. සරුංගලේ පේන්නවත් නෑ මේ අහසේ. සරුංගලේ අවසන් ගමන් ගියා යාළුවනේ. ඉතින් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා ෂෙයා කරන්න. ඒ වගේ යාළුවනේ කරන්න දෙයක් නෑ, සරුංගලේ කඩන් ගියා. ඉතින් අවසන් අන්තිම පාරට සරුංගලේ ඔයාලට දැකින් නැති අර ගහ පල්ලේ මතුනා විතරයි දැක්කේ. ඊට පස්සේ සරුංගලේ උඩ තිබ්බේ නැහැ. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් ඒ වගේම චැනල් එකත් එක්ක එකතු වෙන්න නැති කෙනෙක් නම් චැනල් එකත් එක්ක එකතු වෙන්න. එහෙනම් තවත් අලුත් සරුංගල වීඩියෝ එකකින් හම්බෙමු.